සිරිපාල දවසක් බාර් එකේ ඉද්දි 2-4 කොල්ලෙක් ඇවිල්ලා වාඩි වුණා එහා පැත්තේ. කොල්ලා ලස්සන වුණාට උගේ එක තොලක් සාමාන්‍ය පොඩිම පොඩි. කොල්ලට තේරුණා සිරිපාල බය වෙලා වගේ බලන් ඉන්නවා කියලා උගේ තොල දිහා. හරිද? ඌ කියනවා බය වෙන්න එපා අයියේ. මාත් ඉස්සර ලස්සනට හිටපු කොල්ලෙක්. හැබැයිට මොකෝ වුනේ ඉතින්? මං පොඩි කාලේ දවසක උගුලක පැටලිලා හිටපු හාවියක්ව බේරගත්තා. බැලින්නම් ඒ හාවියක් වගේ වෙස්ගත්ත කුමාරියෙක්. අයියට කියන්න ඒ තරම් ලස්සන කෙල්ලෙක් මම ජීවිතේට දැකලා නෑ. එයා මට නොසෑහෙන්න ස්තුති කරලා එක වරයක් දුන්නා. කැමති එක දෙයක් ඉල්ලන්න කියලා. මම කිව්වා මට ඕනි ඔයත් එක්ක සෙක්ස් කරන්න කියලා. එයා කිව්වා ඒ වරේ නම් දෙන්න විදිහක් නෑ. ඔයා තාම චූටි ළමයෙක්නේ. වෙන දෙයක් ඉල්ලන්න. මම කිව්වා එහෙනම් පොඩි තොලක්වත්. පොඩි තොලක්වත්..